හරි එක්කෙනෙක් කමෙන්ට් එකක් දාලා තිනවා මේ සිස්ටම් චේන්ජ් කියන්නේ මේ හැමෝම ඉන්වෙස්ටර්ස්ලා වෙන එක නෙමෙයි කියලා. සහ එයා දාලා තිනවා මේ බැලන්ස් ෂීට් මයින්ඩ් එකෙන් ලෝකෙ දිහා බලන්න ගියාම මේ ඒ කියන්නේ බල්ලෝ මරලා හරි සල්ලි හම්බ කරනවා කියලා. ඉතින් පළවෙනි දේ මට කියන්න තියෙන්නේ මේ අපි සිස්ටම් චේන්ජ් කරන channel එක නෙමෙයි. හොඳට ඒක මතක තියාගන්න. අපි මේ සිස්ටම් චේන්ජ් කරන්න මෙතනට ඇවිල්ලා මේ වීඩියෝ දාන්නේ නැහැ. අපි ඉන්ඩිවිජුවල් කවුරු හරි පුද්ගලයෙක් අරගෙන ඉවරලා එයාගේ ජීවිතේ සක්සස් කරන්න තමයි අපි උත්සාහ කරන්නේ. එයා කෝටිපතියෙක් කරන්න, එයාට ෆයිනෑන්ෂියල් ෆ්‍රීඩම් අරන් දෙන්න. ඒක පළවෙනි පොයින්ට් එක. දෙවෙනි පොයින්ට් එක තමයි දැන් මම එයාට Zoom එකට එන්න කිව්වා එන්නේ නැහැ. ඔය කිව්වට Zoom එකකට එන්නේ නැහැ. කමෙන්ට් පත හැලි දැම්මට ඔය හැලි වලට රිප්ලයි කරන්න පුළුවන්. පුළුවන් වුණාට මේ ඊට වඩා ලේසි ඔයාලට මොන හරි ආගියුමන්ට් එකක් තියෙනවනම් කෙලින්ම Zoom මීටින් එකක් දාගෙන එන්න. ඒතර අපිට කතා කරන්න පුළුවන්. කිසි ප්‍රශ්නයක් නැහැ. හරි. නිකන් අර හොරාට කතා කරලා වැඩක් නැහැ නේ. ඕක මේක දෙවෙනි එක තමයි බල්ලෝ මරලා සල්ලි හම්බ කරන්න බෑ. හරි බල්ලෝ මරලා සල්ලි හම්බ කරලා එහෙම බිලියනර්ස්ලා වෙච්ච මිනිස්සු මේ ලෝකේ නෑ. අනිත් එක නීති විරෝධී දේවල් කරලා සල්ලි හම්බ කරන්නත් බෑ. හරි සල්ලි හම්බ කරන්න පුළුවන්. ඒ සල්ලි පවත්ත ගන්න බෑ. ඒ නිසා ඔයා කතා කරන තර්ක දෙකම සතපහකට වැඩක් නැති තර්ක. නීති විරෝධී දේවල් කරොත් ඒ සල්ලි පවත්තගෙන යන්න අමාරුයි. කොහෙල හරි ගැස්සිලා හයි රිස්කි. ඊට වඩා හරි ලේසි දේවල් තියෙනවා සල්ලි හම්බ කරන්න. මට කියන්න තියෙන මෙච්චරයි. දැන් ඔයාට ඔයා ගෙවන ලයිෆ් එක මොකක්ද කියලා ඔයා කල්පනා කරලා බලන්න. ඔයාට උදේ පාන්දර එලාම් එකක් තියලා ඇහැරිලා හරි කට්ට කාගෙන පාරේ ට්‍රැෆික් එකේ කට්ට කාගෙන එක්ක බස් එකේ වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාගේ පර්සනල් වෙහිකල් එකක වෙන්න පුළුවන්. කට්ට කාගෙන ඔයා කමියුට් කරලා හරි ඔයා කට්ට කාගෙන ඔක්කොම මුලින්ම එතෙන්ට එන්න කලිනුත් කට්ට කාගෙන පාසල් අධ්‍යාපනය ඇතුළේ ඉගෙනගෙන ඊට පස්සේ ඩිග්‍රී කරලා ඔය එන්න කට්ටක් කාලා ඊට පස්සේ ආයෙ ජොබ් එකට ගිහිල්ලා උදේ පාන්දර ඉඳන් කට්ට කාගෙන අර කරුමේ ඉඳිනවා. උදේ පාන්දර ගිහිල්ලා කමියුට් කරලා ඒ අදාළ ආයතන වලට ගිහිල්ලා එතන බැනුම් අහගෙන වැඩ කරලා මාසේ අන්තිමට ඔයාට යම් කිසි ගාණක් ඔයාට හම්බ වෙනවා. හැබැයි ඔයාගේ තියෙන ටයිම් එක සම්පූර්ණයෙන්ම අරගෙන තියෙන. ඒතකොට ඔයාට ඇත්තටම හවස ගෙදර ඇවිල්ලා ඇත්තටම ඔයාට මේ ඒ කියන්නේ බොහොම මේ ගෙදර ආවට පස්සේ ඔයාට ඒ කියන්නේ පැය භාගයක් මොන හරි විනෝදාත්මක දේවල් බලනවා ඇරෙන්න. ඒ කියන්නේ පැය භාගයක් විතර ඔයා රාමු වගේ එකක් බලනවා කියන්නේ ඒක ඇරෙන්න ඔයාට වෙන එනර්ජි එකක් නැහැ වෙන දෙයක් කරන්න. ඔයාගේ ප්‍රශ්නේ ඒකයි. තේරුණාද? ඔයාගේ ප්‍රශ්නේ ඔයා අර කට්ට කාලා අර දවස් 5ම කරුමේ විඳලා ගෙදර ඇවිල්ලා මේ පැය භාගයක විනෝදාත්මක දෙයක් බලනවා ඇරෙන්න ඔයාගේ එනර්ජි එක ඩ්‍රේන් වෙලා තියෙන්නේ. ඔයාගේ ජීවිතේ ඔයා විකුණලා තියෙන්නේ මැට්‍රික්ස් එකට. ඉතින් ඔයා මැට්‍රික්ස් එකේ පිටපණින්න කල්පනා කරනවා. ජීවිතේට කල්පනා කරලා නැද්ද? සමහර මිනිස්සු කෝටි 4-5 වාහනවල යනකොට කෝටි 5-10 ගෙවල් තියෙනකොට සමහර මිනිස්සු කෝටි 10-15 පෝර්ට්ෆෝලියෝ හදලා ෆන් එකේ ජීවත් වෙනකොට ඒතර සමහර මිනිස්සු තමන්ගේ මුළු දවසම මෙලෝ වැඩක් නොකර සමහරට වීකෙන්ඩ් එකේ 5 ස්ටාර් හොටෙල් වලම ඉන්නකොට දවසත් වැඩ නොකර. ඒතර ඔයා හිතලා නැද්ද මේ මිනිස්සු කොහොමද මේ පැසිව් ඉන්කම් එකකින් ජීවත් වෙන්නේ කියලා? හරි. ඔයාට එහෙම හිතන්නවත් ටයිම් නැහැ. මොකද ඔයාගේ එනර්ජි එක ඩ්‍රේන් වෙලා තියෙන අර ප්‍රොසෙස් එකේ ගිහිල්ලා. ඉතින් ඔයා මොඩල් සිටිසන් කෙනෙක්. ඔයා විල මොඩල් සිටිසන් කෙනෙක්. මොඩල් සිටිසන් කියන්නේ ඔයාගේ බ්‍රේන් එක ප්‍රෝග්‍රෑම් කරලා තියෙන. ඔයාට පොඩි චූටි ආතල්යකට තියෙන්නේ ඔයා ඔය වැඩ ඇරලා ඇවිල්ලා ගන්න පොඩි මේක විතරයි. ඉතින් එහෙම වෙන්න එපා. ඒ ෆෝමියුලා කඩා ගන්න ක්‍රමයක් තමයි අපි මේ උගන්වන්නේ. අපේ කොටස් වල ක්ලාස් ඇතුලේ ක්‍රිප්ටෝ කරන්සි ට්‍රේඩින් ඇන්ඩ් ඉන්වෙස්ට්මන්ට් ක්ලාස් ඇතුලේ අපේ ඔන්ලයින් මාකටිං ඇන්ඩ් ඩිජිටල් මාකටිං කෝස් ඇතුලේ අපි උගන්වන්නේ මේ ෆෝමියුලා එක බ්‍රේක් කරගන්න. තේරෙනවද? ඒකෙන් නිදහස් වෙන්න.